සුබ දවසක් ඔයාලා හැමෝටම සාදරයෙන් පිළිගන්නවා රිෂාන් කන් YouTube channel එකට. අද මම ඔයාලට අරන් ඇවිල්ලා තියෙන වීඩියෝ එක තමයි ඔයාලට මම මුලින්ම ප්ලේ කරේ වීඩියෝ එකක්. අන්න ඒ වීඩියෝ එක කොහොමද අපි ලේසියෙන්ම හදාගන්න කියලා බලමු වීඩියෝ එකට ගිහිල්ලා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් දැම්ම පහළ තියෙන පාර subscribe button එක touch කරලා එයා පැත්තෙන් තියෙන bell icon එකත් all දාගත්තොත් මේ වගේ වීඩියෝස් ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන් වෙනවා. එහෙනම් අපි වැඩි කතා නැතුව යන් අද වීඩියෝ එකට. හරි අපිට මුලින්ම මේ වීඩියෝ එක අදා ගන්න ඕන කරන ටෙම්ප්ලේට් ලින්ක් එකක්. ඉතින් මේ ටෙම්ප්ලේට් ලින්ක් එක මගේ ඩිස්ක්‍රිප්ෂන් එකේ යට දාලා තියෙනවා පින් කරලා. ඔයාලට පුළුවන් එතනින් මේ ලින්ක් එක ඕපන් කරගන්න. හරි මම එනම් මගේ නෝට්පෑඩ් එකේ කොපි කරගත්ත ලින්ක් එක මෙන්න මේ විදිහට ඕපන් කරගන්නවා. හරි මේ ලින්ක් එක ඕපන් කරගත්තාම පස්සේ අපිට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලට මෙතනින් පහලින් බලා ගන්න පුළුවන් use template Capcut කියලා. අන්න ඒක මේ විදිහට එකපාරක් ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ වීඩියෝ එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලට මෙතනින් පහලින් බලා ගන්න පුළුවන් use template කියලා. අන්න ඒක මේ විදිහට එකපාරක් ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාගේ ගැලරි එකේ තියෙන ෆොටෝ සහ වීඩියෝ මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන්. හරි ඊට පස්සේ අපිට මේ වීඩියෝ එකට ඕන කරන්නේ ෆොටෝ 13ක් විතර සිලෙක්ට් කරගන්න. ඉතින් ඔයාලට පුළුවන් ඔයාගේ කැමති ෆොටෝ 13ක් මෙතනට සිලෙක්ට් කරගන්න. හරි එහෙනම් මම මෙතනට ෆොටෝ 13ක් මේ විදිහට සිලෙක්ට් කරගන්නවා. හරි මම මේ විදිහට ෆොටෝ 13ක් මේ විදිහට සිලෙක්ට් කරගෙන මේ යටම තියෙන ප්‍රිව්යු කියන ඔප්ෂන් එක මේ විදිහට එකපාරක් ටච් කරගන්නවා. හරි ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ වීඩියෝ එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි ඊට පස්සේ අපිට මෙන්න මේ වීඩියෝ එකේ කිසිම මියුසික් එකක් ඇඩ් කරගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මෙන්න මේ මියුසික් එක තියෙද්දිම අපිට පුළුවන් අපේ ගැලරි එකට මේ වීඩියෝ එක සේව් කරගන්න. ඒකට කරන්න තියෙන්නේ මේ උඩම තියෙන ස්පෝට් කියන එක මේ විදිහට එකපාරක් ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට මෙතන යටින්ම බලා ගන්න පුළුවන් ස්පෝට් without watermark කියලා. අන්න ඒක මේ විදිහට එකපාරක් ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ ගැලරි එකට මේ වීඩියෝ එක සේව් වෙනවාට බලා ගන්න පුළුවන්. ඉතින් කිසිම වෝටර්මාක් කියන්නේ නැතුව තමයි මේ වීඩියෝ එක අපේ ගැලරි එකට සේව් වෙන්නේ. ඉතින් මේ වීඩියෝ එක අදින විදිය තමයි අද මම ඔයාලට කියලා දුන්නේ. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වුණා නම් ඔයාලා ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න. ඉතින් මෙවැනි වීඩියෝස් තවත් බලන්න මගේ channel එක subscribe කරන්න. එහෙනම් නැවත මේ වගේ අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.